Hello guys, ඔයාලත් කැමතිද මෙන්න මේ වගේ ඉමේජ් එකක් ජෙනරේට් කරගන්න? ඉතින් මේකට අවශ්‍ය ප්‍රොම්ප්ට් එක මම කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක කොපි කරලා මේකට දෙන්න. ඉතින් මේක කරන්නේ ChatGPT එකෙන්. මං ඔයාලට පෙන්නන්නම් දැන් ඒ වැඩේ කරන්නේ කොහොමද කියලා. Google එකෙන් ඔයාලට පුළුවන් ChatGPT කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඕපන් කරගෙන මෙන්න මේ වගේ යට තියෙනවා ප්ලස් මාක් එකක්. ඒක උඩ ටච් කරගෙන මෙතන add photos and files කියන එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ගැලරියේ තියෙන ෆොටෝ එකක්, හොඳ ෆොටෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මං ඔයාලට පළවෙනි කමෙන්ට් එකේ දීලා තියෙනවා ප්‍රොම්ප්ට් එකක්. ඒ ප්‍රොම්ප්ට් එක මෙතෙන්ට ඇඩ් කරගන්න, කොපි කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා සුදු පාට ඊතලයක්. මෙන්න මේ උඩට තියෙන ඊතලයක්. අන්න ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ටිකක් වෙලා ජෙනරේට් වෙනවා. ජෙනරේට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ෆොටෝ එකක් බලා ගන්න. ඉතින් try කරලා බලන්න ඔයාලට පුළුවන් මේ මම දීලා තියෙන ප්‍රොම්ප්ට් එක වෙනස් කරලා තව හොඳ ප්‍රොම්ප්ට් එකක් දීලා ඊට වඩා වැඩි දියුණු කරලා ඔයාලට මේ වගේ හොඳ ෆොටෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන් ChatGPT වලින්. ඉතින් try කරලා බලන්න.